රයිඩ් ආව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ A-Trade app එකෙන් අපි කොහොමද share එකක් buy කරන්න කියන දේ සම්බන්ධව. ඉතින් ඔයත් මම දන්නවා share market එකට අලුත් පුද්ගලයෙක් වෙන්නේ නැති. ඒ හින්දා තමයි ඔයා මේ වීඩියෝ එක බලන්නේ. ඉතින් ඔයා A-Trade application එකත් මේ වෙනකොට CDS account එකක් open කරලා A-Trade platform එකත් ඔයා ගත්තනම් trading වල සඳහා ඔයාගේ broker ආයතනය හරහා ඔයා log වුණාට පස්සේ ඔයා මුලින්ම කළ යුතු දේ තමයි A-Trade එක ඔයාට හම්බ වුණාට පස්සේ ඒකේ password change කරගන්න. ඉතින් නොදන්න කෙනෙක් ඉන්නවා නම් කොහොමද මේ password එක change කරගන්න කියලාත් මම මේ නෝඩත් වීඩියෝ එකක් කරලා තිනවා. ඉතින් ඒකේ link එක description එකේ දාලා තියනම් ඒක බලන්න කියලා මතක් කරනවා. ඒත් එකම ඔයා තාමත් CDS account එකක් open කරගෙන නැති කෙනෙක් නම් ඒකේ link එකක් තියෙනවා කොහොමද මේ CDS account එකක් open කරන්න කියලා ඒකත් බලන්න. ඉතින් මුලින්ම මතක් කරනවා මේ වීඩියෝ එකෙන් කිසිදු ආයෝජන උපදේශනයක් හෝ එවැනි දෙයක් ප්‍රමෝට් කිරීමක් සිදු කරන්නේ නැහැ. මේක හුදෙක්ම ඕගොල්ලන්ගේ දැනුවත් කිරීම සඳහා පමණමයි මේ වීඩියෝ එක කරන්න කියන දේ මුලින් මතක් කරන්න ඕනේ. ඉතින් දැන් ඔයගොල්ලෝ A-Trade එකට log වුණාට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වේ ඉන්ටර්ෆේස් එකක් මෙන්න මේ විදිහට. ඉතින් මෙතනින් ඕගොල්ලන්ට මෙන්න මේ ලිස්ට් එක ආවේ කොහොමද? මේක මොකද්ද? මේ වෙන්නේ මාකට් වොච් ලිස්ට් එකක්. ඒක කස්ටම් වොච් ලිස්ට් එකක්. ඒ කියන්නේ මම කැමති මට අවශ්‍ය කරන මේ ලිස්ට් එකක් තමයි මෙතන දාගෙන තියෙන. ඉතින් මේ තියෙන ඩිෆෝල්ට් වොච් ලිස්ට් එක මේක sector wise ඒත් එකම සිස්ටම් දැම්මොත් මේ share market එකේ ට්‍රේඩ් වෙන සියලුම කම්පැනිස් වල ලිස්ට් එකක් ඒත් එකම පෝර්ට්ෆෝලියෝ කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයාට දැන්ට ඔයාගාව තියෙන කම්පැනිස් තියෙනවා නම් ඒවැ ලිස්ට් එක තමයි මෙතෙන් බලා ගන්න වෙන හැකියාව තියෙන. ඉතින් ඔයා මේ මෙතන ලිස්ට් මේ අපි මේ විදිහට ලිස්ට් එකකට ගන්න දන්නේ නැත්නම් ඕගොල්ලන්ට සරල දෙයක් තියෙන. මෙන්න මෙතන මේ ධන ලකුණක් තියෙනවා. එතනින් ඒක ක්ලික් කළා ඒකදී ඕගොල්ලන්ට ඩයලොග් බොක්ස් එකක් එතන ඕගොල්ලෝ අවශ්‍ය කරන කම්පැනි නේම් එක ගහන්න. ඒත් එකම ඕගොල්ලන්ට මේ කම්පැනිස් වල හැම එකම තියෙන සිම්බල්ස්. ඉතින් මේ සිම්බල්ස් දන්නේ නැත්නම් උදාහරණයට සම්පත් බැංකුව ගත්තොත් SAMP කියලා තමයි තියෙන්නේ මෙතන .n එකෙන් ටෝකියෝ සිමෙන්ට් එකට මෙහිම කමර්ෂල් බැංක් එකට කොම්බී කියලා තියෙන්නේ. ඉතින් ඒවා ඔයා දන්නේ නැත්නම් සිම්බල් මොනවද කියලා ඔයාට පුළුවන් CSC වෙබ්සයිට් එකට යන්න. මෙතන කම්පැනි සර්ච් කියන එකේ සාමාන්‍ය පරිදි කමර්ෂල් බැංක් කියලා මෙතන ටයිප් කරන්න. එතකොට ඔයාට යටින් වැටේ ඒ කමර්ෂල් බැංක් කියලා දාලා එයාගේ සිම්බල් එක මොකක්ද කියලාත් ඔයාට වැටේ. ඉතින් ඒත් එක්කම රයිට් මෙන්න මෙතන මේ watch field කියන එකේත් ඔයාට පුළුවන් මෙතන ටයිප් කළා නම් ඔයාට අවශ්‍ය කරන කම්පැනි නම. එතකොට ඔයාට වැටේ මෙන්න මේ විදිහට ඒ කම්පැනි විතරක් ඩිස්ප්ලේ වෙයි. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන මේ තියෙනවා ඉරි කැලි තුනක් තියෙනවා. ඒක උඩ ඔයාට තියෙන්නේ right click කරන්න. right click කළාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ලිස්ට් එකක් ලිස්ට් ඩවුන් වෙයි. මෙතන මුලින්ම තියෙනවා මාකට් ඩෙප්ත් කියලා. ඊට පස්සේ ඔන්න ඕගොල්ලන්ට බලන්න පුළුවන් buy කියලා තියෙනවා. ඉතින් අපි මෙතනදී මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද share එකක් buy කරන්න කියලා. ඒත් එක මතක් කරන්න ඕන මේ A-Trade එක හරහා buy order එකක් දාන්න සිස්ටම් ගණනාවක් තියෙනවා. ඉතින් මේ මම මේකෙදි තියෙන සරලම ක්‍රමවේදයක් තමයි ඕගොල්ලන්ට කියලා දෙන්නේ. මම ඉදිරියේදී අනෙකුත් ක්‍රමවේද ගැනත් කොහොමද buy orders දාන්න තියෙන තව ක්‍රමවේද ගැනත් ඕගොල්ලන්ට වීඩියෝ මාර්ගෙන් දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙතනින් ඕගොල්ලෝ මෙන්න මේ buy කියන එකට ටික් එකක් දාගන්න ක්ලික් කරන්න. එතකොට ඕගොල්ලන්ට මෙන්න මේ විදිහ බොක්ස් එකක් ඩිස්ප්ලේ වෙයි. මෙතන ඕගොල්ලන්ට මේ මම දැන් EIC කියන SoftLogic Life කම්පැනි තමයි මෙතනදී මේ උදාහරණයට ඕගොල්ලන්ට පෙන්වන්න ගත්තේ. මම නැවතත් මතක් කරනවා මේ කියන කිසිදු කම්පැනියක් ප්‍රොමෝට් කිරීම සඳහාවත් පෙළඹවීමක් කිරීම සඳහාවත් නෙමෙයි. මම මෙතන උදාහරණ වශයෙන් තමයි මේ කියන කම්පැනිස් අරගන්නේ. පෙන්වන්න ඕගොල්ලන්ට කොහොමද මේක කරන්න කියන දේ සම්බන්ධව. මෙතන ආවට පස්සේ ඕගොල්ලන්ට ලොකු වෙනස්කම් කරන්න දෙයක් නැහැ මුලින්. මොකද මෙතන මේ තියෙන ගොඩක් දේවල් ඒ ඩිෆෝල්ට් තියෙන විදිහටම තියන්නේ. ඒවා වෙනස්කම් කරන්න යන්න එපා. ඕගොල්ලන්ට මුලින්ම කරන්න වෙන්නේ මෙන්න මෙතන මේ අපි බලන් තිනවා ගන්න කොච්චරද quantity එක. ඕගොල්ලන්ට මෙන්න මේ තැන් ටික තමයි වෙනස් කරන්න වෙන්නේ. මේ අපි පස්සේ බලමු මේවා තියෙන අනෙකුත් ඒවා මොනවාද. මෙතන මේ order type එක මේක limit කියලා තිනවා. ඒක වෙනස් කරන්න අවශ්‍ය වෙන්නේත් නැහැ. මෙතන ඕගොල්ලෝ මුලින්ම කරන්න ඕන මෙතන මේ ඕගොල්ලෝ දැන් මේ කියන කම්පැනි වා මිලදී ගන්න බලාපොරොත්තු වෙන amount එක තමයි මෙතන මේ automatically මෙතෙන්ට fill වෙයි 81.720ක් කියලා තියෙන්නේ. මේ වෙනකොට ඒ default එන ගාන මේ වෙලාවේ අඩුම මුදලට මේ කියන AIC කම්පැනි විකුණන්න ඉන්න කෙනාගේ price එක තමයි ඔයගොල්ලන්ට automatically fill වෙන්නේ. ඉතින් අපි කොහොමද මේගොල්ලන්ගේ දැන් මේ වෙනකොට මොන ප්‍රයිස් වලටද විකුණන්න තියෙන්නේ කියලා ඕගොල්ලන්ට බලා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒක මාකට් ඩෙප්ත් එකෙන් තමයි බලා ගන්න තියෙන්නේ. ඉතින් අර ඕගොල්ලෝ අපි කලේ මෙන්න මෙතන මේ ඉරි කැල් තුනක් තියෙන එක උඩ රයිට් ක්ලික් කළාට පස්සේ මෙහිම ලිස්ට් ඩවුන් එකක් ආවනේ. මෙන්න මේ තියෙන මාකට් ඩෙප්ත් කියන එක උඩ ක්ලික් කළා නම් ඔයාට මේ කියන කම්පැනි මොන කවර මිල ගණන් යටතේද විකුණන්න දාලා තියෙන කියලා ඕගොල්ලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ විදිහට ඕගොල්ලන් ඩිස්ප්ලේ වෙයි මාකට් ඩෙප්ත් එක. එතනින් ඕගොල්ලන්ට මේ තියෙන 21.86 මේ
අඩුම මුදලට මේ වෙලාවේ මේ කියන AIC විකුණන්න දාලා තියෙන පුද්ගලයා දාලා තියෙන්නේ 81.720ට කෑලි 500ක් ෂෙයාර්ස් 500ක් තමයි මෙයා විකුණන්න දාලා තියෙන්නේ. ඉතින් ඒකයි අතනදී ආවේ. ඉතින් මේ ඩිෆෝල්ට් ප්‍රයිස් එක මොවා තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ කිසිසේත්ම. ඔයා බලාපොරොත්තු වෙන මේ කියන කම්පැනි ඔයා ගන්න බලාපොරොත්තු වෙන මුදල ඔයාට පුළුවන් මෙතන ටයිප් කරගන්න ප්‍රයිස් එකයි කියලා මම මෙතනදී උදාහරණයකට ඔයගලන්ට පෙන්වන්න ඕන නිදා මම මෙතන ටයිප් කරගන්නවා 80 කියලා. මම මෙතන බලාපොරොත්තු වෙන්නේ මේ කියන කම්පැනි 80ට ගන්න නම් 80 කියලා ටයිප් කරගන්නවා. ඒත් එකම ඔයා ගන්න බලාපොරොත්තු වෙන ක්වොන්ටිටි එක. කියන්නේ ෂෙයාර්ස් ප්‍රමාණය මෙතන ටයිප් කරන්න මම මෙතන උදාහරණයට ෂෙයාර්ස් 1000ක් කියලා දාලා තිනවා. ඒත් එකම මේ TIF කියන්නේ මෙන්න මෙතනද ඕගොල්ලන්ට මේ කියන සියලුම TIF එකට ගියාට පස්සේ DTC OPG IOC FOK මේ වගේ ෂෝට් ෆෝම් වලින් ඕගොල්ලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙයි. ඉතින් මේ මෙතන මම මේ වීඩියෝ එකේ පැහැදිලි කරලා තියෙනවා TIF කියන්නේ මොකද්ද, time in force, ඒ වගේ මේ කියන abbreviations වලින් අදහස් කරන්නේ මොනවද කියලා සියලුම දේවල් මෙතන මම ඔයගොල්ලන්ට පෙළ ගස්සලා තිනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේවා මේ හරිදි වීඩියෝ එක පෝස්ට් කරලා බලන්න. මම මෙතනදී නැත්නම් මේ වීඩියෝ එක දික් වෙන ඕගොල්ලන්ට පැහැදිලි කරන්න යද්දි මම මෙතනදී සරලව ඊට පස්සේ කියාගෙන යන්නම්. මෙතනදී ඕගොල්ලන්ට ප්‍රධාන වශයෙන්ම මේකෙන් ඕගොල්ලන්ට භාවිත කරන්න අවශ්‍ය වෙන්නේ මෙන්න මෙතන මේ ඩේ කියන එක ඔයා සිලෙක්ට් කළොත් එහෙම මෙතන ඔටෝමැටිකලි එක කියලා ෆිල් වෙයි. ඒ කියන්නේ එක දවසක් සඳහා පමණයි මේ කියන ඔයා ඕඩර් එක ප්ලේස් කළොත් එහෙම තියෙන. ඒත් එකම GTD කියන එක දැම්මොත් එහෙම ඔයාට මෙතනදී මේ ඇරෝ එක ක්ලික් කළාට පස්සේ එකේ ඉඳන් 5 වෙනකන් ඔයාට පේයි. එතකොට ඔයාට කැමති දවස් එකේ ඉඳන් 5 දක්වා කැමති දවසකට ඔයාට ඕඩර් එකක් ප්ලේස් කරන්න පුළුවන්. උදාහරණයට දෙක දැම්මොත් එහෙම දවස් දෙකක් යනකම් ඔයා මේ අද දාන ඕඩර් එක ඇක්ටිව් තියෙනවා. ඉතින් දවස් දෙකකට පස්සේ ඔටෝමැටිකලි එක්ස්පයර් වෙලා යනවා. ඉතින් ඒ විදිහට ඕගොල්ලන්ට මෙතන මේ GTC කියන එක දැම්මොත් ඔයාට කෙලින්ම දවස් 5ක් වෙනකම් ඔයා මේ ප්ලේස් කරන ඕඩර් එක වැලිඩ් වෙනවා. ඉතින් දවස් 5කට පස්සේ තමයි නිකන් බයුම් නැත්තම් ඒ කියන්නේ ඒ මුදලට ඔයාට ඕඩර් එක බයුම් නැත්තම් දවස් 5කින් තමයි එක්ස්පයර් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මෙතනින් ඒ කවර දවසකටද ඔයාගේ ඕඩර් එක දාන්න ඕනේ කියලා සිලෙක්ට් කරන්න. එතකොට ඔයාට මෙතන GTC දැම්මොත් ඔටෝමැටිකලි මෙතන 5 කියලා වැටේ ඔයාට. ඔන්න අපි දානවා ඩේ කියන එකට. මේ තියෙන්නේ එහෙම සිලෙක්ට් කරගන්න තියෙනවා. ඊට පස්සේ ඔයා මෙතන කෑලි 1000ක් දැම්මට පස්සේ ඔයාට මෙතනින් වැටෙයි මේ ඕඩර් එකේ වැලියු එක, කමිෂන් එක, ඕඩර් එක සඳහා යන කමිෂන් එක කීයක්ද, ඊට පස්සේත් එක මේකේ සමස්ත ශුද්ධ වැලියු එක, net වැලියු එක කොච්චරක්ද කියලා මෙතනින් ඕගොල්ලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙයි. right, ඊට පස්සේ ඔයා මෙතන දාලා ඔයාට තියෙනවා මෙන්න මේක කන්ෆර්ම් කරන්න. මේ බයි එක කන්ෆර්ම් කරන්න අනිවාර්යයෙන්ම ඔයා මේ කියන ඩීටේල්ස් නැවත වතාවක් ඩබල් චෙක් කරලා මෙතන කන්ෆර්ම් කියන බටන් කන්ෆර්ම් කියන කිසිලා තියෙන බයි කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ බයි ඕඩර් කියලා තව බොක්ස් එකක් ඇවිල්ලා මෙතනින් මේ තියෙන්නේ this security is not open for trading, do you want to queue the order. මොකද මම මේ වීඩියෝ එක කරන වෙලාවේදී මාකට් එක ඇත්තටම නෑ, මම මේ රෑක තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ වෙලාවේ නැති හින්දා තමයි මේ වැනි ප්‍රශ්නයක් අහන්න නැත්නම් වගේ ඕඩර් එක කන්ෆර්ම්ද කියලා විතරයි මෙතනින් එන්නේ. මෙතන දැන් අපි මේ ඕඩර් එක දැම්මම පස්සේ ඒත් එක මතක් කරනවා. නැත්නම් මෙන්න මෙතන මේ වැඩලා තියෙන ඔයා මේ කියන කම්පැනිද ගත්තේ, ක්වොන්ටිටි එක කොච්චරද, ඔයා මොන මිල ගන්න යටතේද බයි කරන්න කියන දේ රීචෙක් කරලා තමයි මෙතන මේක අනිවාර්යයෙන්ම යස් කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බොක්ස් එකකට එහෙම නැත්නම් බ්ලොටර් එකකට ඕඩර් බ්ලොටර් එකක් ඔයාට ඩිස්ප්ලේ වෙයි. ඒ කියන්නේ ඔයා ප්ලේස් කරන ඔයාගේ ඕඩර්ස් සියල්ල මෙතනින් තමයි බලා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. මේ තියෙන දැන් අපි දාපු එක මේ queue එකකට තමයි. මොකද මේ වෙලාවේ මාකට් එක නැති හින්දා තමයි මෙතන මේ queue එකකට වැටලා තියෙන්නේ. මේ තියෙන මම කලින් දාලා තියෙන ඕඩර්ස් කිහිපයක් තමයි බලාගන්නේ. මේ වෙලාවේ මාකට් ඕපන් නම් ඔයා ඒ ඕඩර් එක දාපු ගමන් මෙතන new කියලා කෙලිම මේ වගේ මාක් වෙයි. මේ තියෙන්නේ ඕඩර් එකක් අපිට ෆිල් වුණ එකක්. ෆිල් වුණාට පස්සේ ෆිල් කියලා මෙතන වැටෙනවා. මොකද ඔයා දාපු ඕඩර් එක ඔයාට ෆිල් වුණාට පස්සේ තමයි මෙතන මේ විදිහට ඩිස්ප්ලේ වෙන්නේ. right, ඒත් එක්කම ඕගොල්ලන්ට තවත් මම මෙතනදී ක්‍රමයක් කියන්නම්. ඕගොල්ලෝ මේ තියෙන ඒ ට්‍රෙඩ් එකට ඕපන් වුණාට පස්සේ මෙතන මේ උඩම තියෙන ඕඩර්ස් කියලා. මෙතන මෙන්න මේ ඇරෝ එක ක්ලික් කළාට පස්සේ ඔයාට මෙතන තියෙනවා buy කියලා. මේක උඩ ක්ලික් කළාට පස්සේ ඔයාට අර මුලින් දැක්ුණ බොක්ස් එක මේ මෙන්න මේ කියන අපේ buy
ඉතින් මේ බොක්ස් එක ඕපන් වෙයි. ඉතින් එතනදී ඊට පස්සේ ස්ටෙප්ස් ටික අර විදිහම තමයි වාට කරගෙන යන්න තියෙන්නේ. ඒ තව එක ක්‍රමවේදයක්. ඉතින් මම ඉදිරියේදී මේ දැනට මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ක්‍රමවේද දෙකක් තමයි ඔය හඳුන්වලා දුන්නේ. මේ මෙන්න මෙතන මේ තියෙන මේ වාට අවශ්‍ය කම්පැනි සිලෙක්ට් කරලා ඒක උඩ මේ තියෙන අයිකන් එක උඩ රයිට් ක්ලික් කරලා buy යන්නත් පුළුවන්. ඒතෙම නැත්නම් orders කියන තැනින් ගිහිල්ලා buy අරගෙන buy කියන එක උඩ ක්ලික් කරලා එහෙමත් අපිට shares buy කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් නැවත වතාවක් මතක් කරනවා අර ෂෝට් ෆෝම් වලින් හඳුන්වලා දීලා තිබෙව්වා මේ තින්නේ අර OPG කියලා තිබ්බන ඕපනින් කියන එකේදී මොනවාද මේකේ තේරුම මොනවා හෝ දැනගත යුතු දෙයක් තියෙනවා ඕගලන්ට පුළුවන් පහලින් කමෙන්ට් එකක් දාන්න. එතකොට අපි ඒ ගැනත් ඕගලන්ට උත්තර ලබා දෙන්නම්. ඕගලන්ට දැනුවත් කරන්නම් කොහොමද මේක කරගන්නේ කියලා. ඒත් එක මේ ස්ටෙප්ස් ටික කරගෙන යද්දී ඕගලන්ට යම්කිසි ගැටලුවක් මතුවුණා නම් ඕගලන්ට පුළුවන් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ඒවටත් ඕගලන්ට සපෝට් එක ලබා දෙන්නම්. එතකොට දැනගත යුතු අමතර දෙයක් වෙන යම් මෙතනදී මම මේ කතා කළේ බයෝඩ් එකක් දාන විදිහ විතරයි. ඒත් එක මොකට දැනගත යුතු මේ ට්‍රැඩ් එකේ වෙන්නේ මොනවා හෝ දෙයක් තියෙනවා නම් ඒකත් පහලින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නා ඔයගලන්ට යම්කිසි අවබෝධයක් මේ වීඩියෝ එක හරහා ලැබුණා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. යස් කියලා ඒක මගේ ඉදිරි වීඩියෝ සැලසුම් කිරීම සඳහා ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. channel එක ඔයගලන්ට ඉදිරියේදී ප්‍රයෝජනවත් වේ වැදගත් වේ කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියන්න. වීඩියෝ එකට like එකක් දාන්න. මේක මේ වීඩියෝ එක ඔයගොල්ලන්ව කිසිදු ආයෝජන උපදේශනයක් සඳහා නෙමෙයි මේ වීඩියෝ එකෙන් මේ වීඩියෝ එක කළේ ඔයගොල්ලන්ව දැනුවත් කිරීම සඳහා පමණයි. ඉතින් උදාහරණ වලට ගත්ත කම්පැනි සියල්ලම ඔයගොල්ලන්ට ප්‍රමෝට් කරන්න ගත්තේ ඒවා නෙමෙයි කියලා අවසාන වශයෙන් මතක් කරනවා. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවට thank you very much.